ආයුබෝවන් sltechbuddy YouTube channel එක හා සම්බන්ධ වූ ඔබ සැමට සහ ලෝකවාසී සියලු දෙනාටම සුබ නත්තලක් වේවා කියලා අද මම ඕගොල්ලන්ට ප්‍රාර්ථනා කරනවා. ඉතින් නත්තල් දවසේ ඕගොල්ලන්ට විශේෂ වීඩියෝ එකකින් මම අද ආවේ. කලින් මම බෞද්ධයන්ට ඇප් කීපයක් නමින් වීඩියෝ එකක් ඕගොල්ලන්ට ඉදිරිපත් කරා. ඉතින් අද කිතුණු සහ කතෝලික බැතිමතුන්ට වටිනා කියන ඇප් කීපයක් හඳුන්වා දෙන්න මම අද බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඒ වීඩියෝ එක දැන් බලමු. ඉතින් නත්තල හා බැඳුණු ඇප්ස් හොයද්දී සිංහල මට ඇප්ස් හොයාගන්න බැරි වුණා. ඉතින් ඇත්තටම කියනවා නම් ඉංග්‍රීසියෙන් නම් නත්තල් කැරෝල් ගී සහ ගේම්ස් ඕගලන්ට බලා ගන්න පුළුවන්. හැබැයි සිංහලෙන් ඇප්ස් හොයාගන්න නැහැ. ඒ වුණත් මම අද ඕගලන්ට පෙන්නන්නේ කතෝලිකයන්ට හා කිතුණුවන්ට වඩාත්ම උපකාරී වෙන බයිබලයේ සඳහා ඇප් කීපයක් ඕගලන්ට බලා ගන්න පුළුවන් සහ කතෝලිකයන්ට වැදගත් වෙන ඇප්ස් කීපයක් අද මම ඕගලන්ට ගෙනත් පෙන්නන්නම්. ඉතින් මුලින්ම ශ්‍රී ලංකා බයිබල් සමාගමෙන් ඉදිරිපත් කරන ඇප් එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකේ බයිබලයේ ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන විශේෂත්වය නම් ඕගොල්ලන්ට මේ බයිබල් පාඩ එකිනෙකා අතර ෂෙයා කර ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන හැඳින්වීම ඉතින් උදාහරණයක් කිව්වොත් උප්පත්ති පොතේ පරිච්ඡේදය 3 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පාඩය වුණා මේ WhatsApp වලින් ඕගොල්ලන්ට ෂෙයා කරලා පෙන්නන්න තියෙන්නේ. ඊළඟේ අවශ්‍ය සිලෙක්ට් කරලා ඉවර මැසේජ් එකක් මේක සෙන්ඩ් කරන්න සිලෙක්ට් කරලා ඉවර වෙලා ඉතින් මේකේ ඕගොල්ලන්ට පේනවා ඒ පාඩය ඕගොල්ලන්ට මේ විදිහට ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම Facebook වලිනුත් පුළුවන්. ඉතින් මම ඒක දැන් පෙන්නන්නේ නැහැ. ඉතින් මේ පහසුකම තියෙන ඕගොල්ලන්ට මේ බයිබල් සමාගමෙන් ඉදිරිපත් කරන ඇප් එකේ. ඒ වගේම මේකේ බයිබල් වර්ග කීපයක් තියෙනවා. ඕගොල්ලන්ට මේක සර්ච් කරන්න මේක සිංහල බයිබල් කියලා හොයාගත්ත ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට සිංහල ඔඩියෝ බයිබල් කියලා ඇප් එකක් මට හම්බුණා. ඉතින් මේකෙන් ඕගොල්ලන්ට බයිබලේ සවන් දීමේ හැකියාවත් තිබෙනවා. ඉතින් මේ දැන් සිලෙක්ට් කරේ විදිහට දවසේ පාඩේ ඕගොල්ලන්ට ගත්තොත් මේ වගේ තමයි එන්නේ. ඉතින් ඒ වගේම මේකේ ඔය විදිහට මුල් පිට ඒ වගේම සුද්ධ වූ බයිබලයේ ජීවිතයට අත්වලා මාගේ සටහන් වශයෙන් 3 ආකාරයකට බෙදා වෙන් කරලා තියෙනවා. ඉතින් ඕගලන්ට බයිබලයේ කියවීමේ අවශ්‍යතාවය අවුස් සුද්ධ වූ බයිබලය තෝරා ගන්න තියෙනවා. එතකොට පැරණි කිවිසුම ජීවිත සම්මත කිවිසුම සහ නව කිවිසුම වශයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් එක පාඩයකට ගිහිල්ලා සිලෙක්ට් කරන්නම්. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට ස්ක්‍රෝල් කරලා වෙලා නිකන් පොතක් කියවනවා වගේ ඔයගොල්ලන්ට බයිබලය කියවගෙන යන්න පුළුවන්. ඉතින් මම නව කිවිසුමේ කොරින්ති සිලෙක්ට් කරලා ඉවරලා 10 වගේ සිලෙක්ට් කරලා ඉතින් මේ විදිහට මම මේකෙත් ෂෙයා කිරීමේවත් තිබෙනවා. ඒත් මට මේක ෂෙයා කර ගැනීමට පුළුවන් නෑ මොකක් හරි ප්‍රශ්නයක් නිසා. ඉතින් මේකේ ඩවුන්ලෝඩ් වගේම මේ තියෙන්නේ ඔයගොල්ලන්ට ප්ලේ බටන් එක ඔබවහම ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම ෆයින් කරලා අහන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ කරා දැන් මේ අවස්ථාවේදී ඇත්තටම මේක ෂෙයා කිරීමේ හැකියාවක් තියෙන මට මේ වෙලාවේ මේක කරගන්න බැරි වුණා. ඉතින් ඒත් මට මේ සවන් දීමේ හැකියාව ගන්න පුළුවන් වුණා. මේ වගේ ඔයගලන්ට සිලෙක්ට් කරලා ඉවරලා ප්ලේ කරාම කියවීමෙන් ඔයගලන්ට අහන්න දැන් ඔඩියෝ ඇහෙන හින්දා දැන් ඔයගලන්ට එහෙම අවස්ථාවක් වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ කිතුණෙක් හරි කතෝලිකයෙක් ඔයගලන්ට මේ වගේ ඔඩියෝ බයිබල් එකක් පාවිච්චි කරලා දවසට ඔයගලන්ට බයිබලයේ කියවීමේ හැකියාව ලබා දීමේ තියෙනවා මේ ඇප් එකෙන්. ඉතින් මේ ඇප් එකේ තියෙන විශේෂත්වය එකයි ඔයගලන්ට බයිබල් සවන් දීමේ හැකියාව මේ ඇප් එකෙන් ඔයගලන්ට ලබා දීලා තියෙනවා. ඉතින් සහන් ගැනීමේ හැකියාවත් මේකේ තිබෙනවා මම කලින් පෙන්නුවා වගේ. ඉතින් දීප් සම්මත ග්‍රන්ථ කියලා දෙවෙනි කොටසක් තියෙනවා. ඉතින් ඒකෙත් ඔයගොල්ලන් මේ වගේ කියවගෙන යන්න පුළුවන්. හැබැයි සමහර ඒවා ඇත්තටම සිලෙක්ට් කරාට කලින් වගේ නව කිවිසුම වගේ මේ කියවීමේ හැකියාව ඔඩියෝ වර්ෂන් හැකියාවක් තිබෙන්නේ නැහැ. මම හිතන්නේ තාම මේ ඇප් එක ඩෙවලොප් කරගෙන ඇප් එකක් වෙන්න ඕනේ. ඉතින් නව කිවිසුමේ ඔයගොල්ලන්ට සවන් දීමේ හැකියාව තියෙනවා.
අනෙකුත් ඒවල සමහර ඒවා සවන් දීම හැකියාවක් නැහැ. ඉතින් ඊළඟට මම තෝරා ගන්න ඇප් එක තමයි සිංහල හොලි බයිබල්. ඉතින් මේක ඇත්තටම ඕල්ඩ් වර්ෂන් එක. මේකත් ශ්‍රී ලංකා බයිබල් සමාගමෙන් ලබා දෙන්නේ. මම ඒක ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්න. ඉතින් මුලින්ම පෙන්නපු ඇප් එක වගේම තමයි මේකත් යූස් කරන්න තියෙන්නේ. ඊළඟට සිංහල බයිබල් තවත් ඉන්ටර්නැෂනල් බයිබල් සොසයිටි එකෙන් ඕගොල්ලන්ට මේ බයිබලයක් දීලා තියෙනවා. ඒක ඇත්තටම තියෙන නව ගිවිසුම විතරයි. ඉතින් ඕගොල්ලන්ට කලින් වගේ මේකට වර්ස් වශයෙන් තෝරාගෙන ඕගොල්ලන්ට කියවීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් ඕගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් මේ විදිහට මතෙව්වල 1 2 වෙන් ඕගොල්ලන්ට ක්ලික් කරගෙන කියවීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ බයිබලය පරිශීලනය කරනවා නම් ඕගොල්ලන්ට මේක ලේසියෙන් ඔගොල්ලෝ දන්නවා ඇති. ඉතින් අපි සිලෙක්ට් කරොත් ඔයගලන්ට බලන්න ශ්‍රී ලංකා ඉන්ටර්නැෂනල් බයිබල් සොසයිටි කියලා හඳුන්වා දීලා තියෙනවා. ඉතින් මේක තමයි මේන් මෙනියුව. ඉතින් මේ බයිබලෙත් ඔයගලන්ට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි ඊළඟට බලමු තවත් ඇප් එකක්. ඉතින් තව තියෙනවා සුභාස්න කියලා ඇප් එකක්. ඉතින් මේකත් මම හිතන්නේ ගොඩක් කතෝලිකයන්ට වැදගත් වෙනවා කියලා කියන්න බං. දිනපතා සුබරාජි පණිවිඩය සුද්ධ බයිබලය සහ තවත් ගොඩක් ඔප්ෂන් මෙනු එකේ ගොඩක් අයිටම්ස් තිබ්බා. ඉතින් මම දිනපතා සුබරාජි පණිවිඩය පොඩ්ඩක් පෙන්නන්නම්. ඒ වගේම මේ විදිහටත් ඕගලන්ට පුළුවන් ඥානකාන්තිය වගේම සුද්ධාත්මයානෝ ගීතිකා. ඉතින් මම දැන් ගීතිකා සිලෙක්ට් කරලා පෙන්නන්නම් ඕගලන්ට. ඉතින් මේ වගේ සිංහල ගීතිකා ඔයගොල්ලන්ට බලා කියලා දෙනවා. මේක සවන් දීමට හැකියාවක් නැහැ. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට ගීතිකා කියන්නත් පුළුවන්. ඊළඟට සුද්ධ දිව්‍ය ප්‍රසාද ප්‍රාධාරය කියලා තව කොටස් වශයෙන් තියෙනවා. ඉතින් ගොඩක් වටිනවා මම හිතනවා. ඉතින් මේකත් ඔයගොල්ලෝ කැමති නම් ඩවුන්ලෝඩ්. ඉතින් කිතුණු සහ කතෝලිකයන්ට ගොඩක් වැදගත් වෙනවා කියලා මම හිතනවා මේ ඇප් එක. ඉතින් පසුපෝෂණ ඥානකාන්ති වැඩසටහන යටතේ ඔයගලන්ට වෙන අවශ්‍යතා මනුෂ්‍ය ස්වභාවය ගැටලු වගේ විස්තර කීපයක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඒ වලත් ඒ වගේම ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේකට ඔයගලන්ට මෙනු එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙම ඇප් එක භාවිතා කරන අයුරුත් ඔයගොල්ලන්ට මේ විදිහට පෙන්නනවා. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මේකෙන් බලාගෙන ගන්න පුළුවන්. ඉතින් WhatsApp මාර්ගයෙන්ුත් ඔයගොල්ලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මේ ඇප් එක දාගෙන ඔයගොල්ලේ එදිනෙදා ආගමික වැඩ කටයුතු කර ගැනීම හැකියාව මේකෙන් අත්විඳා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ගන්න ඇප් එක ඇවිල්ලා ඇටම ඊග කිතුණුවන්ගේ බයිබලයක් කියලා තමයි තිබ්බේ. මම මේක සර්ච් කරන්නම්. දැන් මේක මම සිංහල කැතලික් කියලා දාපුවාම කිතුණු කැතලික් සිංහල ඔෆ් කියලා තිබ්බේ. ඇත්තටම මේක මම ලෝඩ් කරන්න බැලුවා කීප වතාවක්. හැබැයි මට හරියට මේක වැඩ කරේ නැහැ. ඉතින් මේ ඇප් එක මම try කරා මේකේ තියෙන content එක load කරන්න. ඉතින් load උනේ නැහැ. සමහර විට මේ ඇප් එක ආපහු develop කරනවා හරි update එකක් යනවා හරි වෙන්න පුළුවන්. ඉතින් මම මේකේ screens ටිකක් පෙන්නන්නම්. about us එක මේ වගේ සඳහන් කරලා තියෙනවා. ඉතින් screens ගත්තාම මේක ටිකක් හොඳින් හදලා තියෙනවා වගේ පෙවුනත් මට ඇත්තටම මේකේ ඇතුලේ තියෙන content එක ගැනීමේ හැකියාවක් බලා ගන්න බැරි වුණා. ඉතින් ඔයගොල්ලොන්ට මේක ඩවුන්ලෝඩ් කරලා බලන්න ඔයගොල්ලන්ටත් වැඩ කරනවා කියලා. ඉතින් අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා පෙන්නවා කතෝලිකයන්ට හා ක්‍රිස්තියානි කට්ටියට වටිනා ඇප්ස් කීපයක්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා කලින් කිව්වා වගේ ක්‍රිස්මස් වලට කියන්නේ නත්තල හා බැඳුණු ඇප්ස් හොයා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඇප් හදන කට්ටියට ඔන්න අලුත් අවස්ථාවක් තියෙනවා.
නත්තල හා බැඳුණු ඇප්ස් ඕගොල්ලන්ට හදලා ඉදිරිපත් කරන්න පුළුවන්. මොකද ඒ සම්බන්ධ ඇප්ස් හොයාගන්න මට හැකි වුණේ නැහැ. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඕගොල්ලන්ගේ කතෝලික හා ක්‍රිස්තියානි යාළුවෝ අතර ෂෙයා කරන්න. ඒ වගේම නත්තලත් ඉතා හොඳින් ඕගොල්ලෝ සමරනවා කියලා මං හිතනවා. ඉතින් මේ අමාරු අවස්ථාවේ ඕගොල්ලෝ එකිනෙකාට උදව් කරගනිමින් ඕගොල්ලන්ගේ නත්තල සමරන්න කියලා මං ඕගොල්ලන්ට ප්‍රාර්ථනා කරනවා. ලබන අවුරුද්දෙත් ඕගොල්ලන්ට සුබ නත්තලක් බලා ගන්න පුළුවන් වේවා කියලා මම ඕගොල්ලන්ට ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි ඉදිරි දිනවලදී තවත් වීඩියෝ එක ඕගොල්ලෝ හා හමුවට එන්නම්. එතෙක් ඕගොල්ලන්ට සුබ නත්තලක්.